හෙලෝ යාළුවනේ කොහොමද? ඉතින් අද මං හදන්න යන්නේ නිකන් ඇත්තටම ස්වයංක්‍රීය පඩි පෙළක් වගේ එකක්. දැන් අහන්න එපා මොකද්ද මේ මූ වඳ නටන්න යන නාඩගම කියලා. කලින් වීඩියෝ එකටත් වීව්ස් අය තිබ්බේ නෑ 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 මං මේ මට පොඩ්ඩක් මේ කන්ට්‍රෝල් එක හුරු නෑ, තර්ඩ් පර්සන් දාලා තියෙන නිසා. මොකද්ද මං මේ කොයි පැත්තටද යන්නේ? රිමෝට් එකක් දාන්න ඕනි හන්දයි මේ එහෙම කරේ. හරිද? එහෙනම් පොඩ්ඩක් ඉන්න. එහෙනම් ඉතින් අපි යන් එහෙනම් වීඩියෝ එකට. ඒක නේද බං එකෙන් කියන්න දන්නේ නෑ. මොනවාද මං දාගෙන තියෙන්නේ. හරි මේ පොඩ්ඩක් ගණන් ගන්න එපා හරිද? මං ඔය ඒවා මේවා ගැන වැඩි දන්නේ නෑ. ඔය ඉමෝට් දාන ඒවා සෙටින් ගැන මං ඇත්තටම වැඩි දන්නේ නෑ. හරි අපි හදමු නේද ඒක. ඇත්තටම කොහොම මේ වීඩියෝ එකට වීව්ස් 10ක්වත් නෑ මම දන්නවා. ඒ වුණාට මං කරනවා ඉතින්. කටහඬේ ප්‍රශ්න ගැන නම් ආයේ අහන්න එපා. මොකද ඒක ෆෝන් එකේ මයික් එකෙන් ඇහෙන විදිහ. ගණන් ගන්න එපා. මේකේ හැම වෙලේම අපි දිහා බලන් ඉන්න අවුල. හරි තර්ඩ් පර්සන් වීව් එක මං නැවැත්තුවා. අපි දැන් මේ හදමු නේද? හදනවා කියපු. අපි ටිකක් උස්සට හදමු. උස්සටමත් ඕනේ නෑ, පොඩ්ඩක් අපි කොටට හදමු. නෑ උසට හදමු නේ. ටිකක් උසට. වැඩි නෑ ටිකයි. අපි මුලින්ම මෙහෙම බ්ලොක්ස් ටිකක් ගන්න ඕන. ඔයාලා කැමති උසක්. මම නෑ මේ උස තෝරගත්ත. තව ටිකක් උස කරන්න හිතෙනවා. මොකද වීඩියෝ එක තව ටිකක් දික් කරන්න හිතෙන්නෙත් නෑ, කෙටි කරන්න හිතෙන්නෙත් නෑ. පොඩ්ඩක් දන්නේ නැද්ද ඉතින්. හරි උස වැඩිද මං? හරි ඇති. ඊට පස්සේ කරන්න ඕනේ දේ හැමම බ්ලොක්ස් මෙතන එකයි. තව පොඩ්ඩක් නෑ නෑ අපි හදාගෙන යන්කෝ. හදාගෙන යන්. එතකොට අපි ලේසි මේ. එතකොට හැබැයි එහා පැත්ත ගන්න ටිකක් වෙලා යයි. මං හිතනවා වැඩි හරියයි කියලා. මාත් මේක ඔය පොඩ්ඩක් කියලා පහල කරද්දි තමයි දැක්කේ. පහම්බෙන් දැක්කා. ඉතින් ඊට පස්සේ මාත් හිතුවා හදන්න මේ වැඩේ හරියනවද කියලා බලන්න. හරිනේ. හරිද? වැරදිනේ. නෑ නෑ හරි ඇති. දැන් අපි මෙතන, දැන් අපි පඩිපෙළ මෙතන තියෙනවනේ. පඩිපෙළට දෙකක් බ්ලොක්ස් හරි. බ්ලොක්ස් දෙකක් මෙහායින්. ඒක කොහොමද කරන්නේ? පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක්, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක්. වැරදුනා. හරි. වැරදුන්නේ නෑ. හරි, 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 දැන් හරි, දැන් හරි. දැන් හරි, දැන් අනම් බනම් මානා වැඩේ හරි. ඇති යන්තම් හරි ගියා. මං හිතුවේ මේ ඒක මට පොඩ්ඩක් අවුල් යන්නේ ඔන්න ඔතනදී. කියන්නේ ඌ මේ ආයි ඊළඟ පැත්තේ බ්ලොක්ස් ටික කොහෙද තියන්නේ කියලා මට ඒ වෙලෙත් පොඩ්ඩක් අවුල් ගියා. හරිද? අයියෝ, එකක් මෙහෙට වෙන්න ඕනි. හරි. හරි නේ? හරි. ටිකක් උඩට. මොකක්ද අර උනේ? ඉතින් මේකත් වීව්ස් 10ක්වත් ගියේ නැත්නම් අවුල්. ඉතින් අවුල් වුණත් කමක් නෑ මං වීඩියෝ දාන එච්චර. දන්නවා දැනගෙන තමයි ඉතින් දාන්නේ වීව්ස් 10ක්වත් යන්නේ නෑ කියලා. හරි. හරි, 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 හරි. අපි දැන් හදාගෙන යමු. දැන් මේ ගන්නේ අපි දැන් පිස්ටන් ටික තියාගෙන යමු. වැඩි වෙලා යන්නේ නෑ මේක හදන්න කොහොමද? විනාඩි 5ක් විතර යන්නේ. ඔයාලා ගොඩක් ලොකුවට හදනවා නම්. දැන් මට යන වෙලාව තමයි යන්නේ. මං ඉතින් ඔය හායි කියයි නැත්තම් මට විනාඩි 2යි. මොකද ඉතින් දැන්ටත් විනාඩි ගිහිල්ලානේ ටිකක් වෙලා. විනාඩි 2යි කිව්වට දෙකමත් නෙමෙයි මොකද. එන්න මේ පඩි පෙළේ පැත්ත මාරු වෙන නිසා යනවා ඉතින් විනාඩි 5ක් විතර. ඒක එපා වෙනවා. හරිද? අඩෝ ඒ හරි. ඒ ඈ. එන වෙලාවට නම් නැත්තම් ඔන්න ඔහොම වදිනවා. ඔන්න ඕක තමයි එපා වෙන්නේ. අර වීඩියෝ කරන එක හන්ද නිසාත් දන්නේ නෑ යාළුවනේ වැඩේ හරි. දැන් වෙනදට තනියෙන් මං මේක හදන්න ගියා නම් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔය වගේ වෙනවා. එක දිගට වෙනවා. ඈ මොකක්ද වෙන්නේ? හරි. මොකද්ද බං අන්තිම එක? හරි. දැන් අපි යන්නේ මෙන්න මේ ටික ගහගෙන යන්න. ඉක්මනට ගහගෙන ගහගෙන යන්න. හරි. එක දිගට ගහගෙන යන්න. මට බයයි වීඩියෝ එක නැති වෙයි කියලා. මොකද අද මං රෙකෝඩ් කරන ඇප් එකෙන් නෙමෙයි වැඩේ කරන්නේ. මොබයිල් රෙකෝඩ් එකෙන්. මොකද නවත්ත නවත්ත ටිකක් කරන්න පුළුවන් නිසා. එහෙම එකපාරක්වත් තාම නැවැත්තුවේ නෑ. මොනවද කියලා හිතුණා. ඒ ඇප් එකෙන් පොඩ්ඩක් පේනවා. හරි ඇප් එක කියන්නේ රෙකෝඩ් එක දාලා කියලා පේනවා. හරි, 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 හරි. ඔයාලා දැක්කා. ඉතින් ඔහොම සුපිරි වැඩක් වෙනවා. හරිද? පොඩි වැඩක් තියෙන්නේ. හරිද? බලන්නකෝ. ඔයාලම බලන්න. අයියෝ මේක කරන්න බෑ බං, මොන මගුලක්ද? ඕයි. සෙල්ලමක් කර මට හෝ.. මොන මගුලක්ද බං එපා වෙනවා. හරි. දැක්කා වැඩ වෙනවා. ඔන්න බලන්නකෝ දැන් ඔයාලා සැකයක් එහෙම තියෙනවා නම් ඔතනින් වැටෙනවා කියලා. ඒකනේ ආයේ. වැටෙයිද දන්නේ නෑ හරිද? නගින්න නෑ මං කිව්වේ උඩට යන්න පුළුවන්. බහින්න තමා පොඩ්ඩක් කේස් යන්නේ. අපි බලමු හරිද? ඔයාලා මේක 100%ක් වර්කින් කියලා හිතුවට එහෙම නෑ. එහෙම නෑ හරිද? බලමුකෝ. බලන්නකෝ ඉතින් බලන්නේ නෑනේ ඉතින් කරන්න බෑනේ. පොඩ්ඩක් තව ලේයර් එකක් ගහගමු. මොකද වැටෙයිද දන්නේ නෑනේ. මට මාව ෂුවර් නෑ සතේකට ඒක. ඉතින් වැටුණොත් අද්ද චාටරේ ඔන්න බලන්නකෝ හරි. අපි දැන් බිමට බහිමුකෝ. ඔන්න බලන්න වැඩේ. කයි හරි ආ හරි. මොකද්ද බං ඒ වෙන්නේ? අවුලක් නෑ ඉතින් මට හරියට ඇවිදින්න බෑ. නැත්තම් මේකේ ප්‍රශ්නයක් නෙමෙයි. ඔන්න දෙවැනි එක දැක්කනේ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඇත්තටම කිව්වොත් මම මේ දැක්ක වීඩියෝ එකේ තිබ්බේ උඩට යනවා විතරයි. පල්ලෙහාට බහින එකක් තිබ්බේ නෑ. මං හිතන්නේ මේකෙන් පල්ලෙහාට බහින්න බැරුව ඇති ඉතින්. එකයි පුළුවන්. අනිත් එකේ දේ දැක්කනේ. තව එතන චප්ප කරන්නත් යනවා ඉතින්. මොකද හිතෙන්නේ අද අපේ වීඩියෝ එක ගැන? ඉතින් වැඩේ නම් හරි ගියා. ඔව් වැඩේ හරි ගියා. ඉතින් ෆිට් එකක් දැම්ම ගැම්මටම අපි දැන් අපි තර්ඩ් පර්සන් බැක් එකෙන් බලමු මේක යද්දි කොහොමද පෙන්වන්නේ. ලයිට් පත්තු වෙනවද ඒවා මේවා ටික. ලයිට් කියලා ඉතින් වැඩිය පත්තු වෙන්නේ නෑ, පොඩි ආලෝකයක් යනවා. හරි හරි දැන් නිකන් ෆ්‍රී ෆයර් වයිබ් එකක් එනවා. නෑ මං කිව්වේ නෑ ෆ්‍රී ෆයර් වෙනයි මයින්ක්‍රාෆ්ට් වෙනයි. හරි. නෑ ඒක මගේ වැරද්දක්. හරිද? මම මේක හරියට ගියේ නෑ. අර ගැම්මෙන් යන්න ඕනේ. හරිද? ගැම්මෙන් හරියට යන්න ඕනේ. නැත්තම් වැටෙනවා. ඔන්න කරන්න බෑ. හරිද? ඒ පොඩ ස්ලෝ ගියා නම් ඒත් හරි. අවුලක් නෑ ෂේප් ඉතින්. අද වීඩියෝ එක හොඳයි. කේස් එකක් නෑ. දැක්කා ලයිට් එහෙම පත් වෙනවා පේනවා. අර ඒකේ අමුතු ගැම්මක් තියෙනවා. මෙතන උඩ බේස් එකක් එහෙම ගහලා ලස්සනට වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් අදට මං ගිහිල්ලා එන්නම්. බයි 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 කියන අනිත් පැත්තට මං කමන්නේ නෑ. වීඩියෝ එක දික් කරනවා නේද? සබ්ස්ක්‍රයිබ් කරලා නෑ තාම කරන්න. එතකොට මේ වගේ එක එක විකාර වීඩියෝ තවත් ඔයාලට බලන්න පුළුවන්. බලලා කාලා කන්නේ නෑ. නෑ නෑ තව මුකුත් නෑ. හැමෝටම සුබ දවසක්. මම යනවා..